Good morning everyone. ඉතින් අද මම working from home. මට මේ වෙලාවේ හිතුණා මේ වීඩියෝ එක කරන්න. ඉතින් අද ස්පෙෂල් දවසක් ඇත්තටම. අද අපේ වෙබිනාර් ඩේ එක. ඉතින් ඒ ගැනත් කියන්න ඕනේ. ඒ වගේම ඊයේ අපේ සෙෂන් එකක් තිබ්බ ඇත්තටම මම පේජ් එකේ දැම්මා. අපේ ඒ කියන්නේ ගොඩාක් අය මේ බිස්නස් එක ස්ටාර්ට් කරන්න කැමති. හැබැයි ඒගොල්ලෝ ගොඩක් අය ස්කෙප්ටිකල්, ගොඩාක් ක්වෙස්චන්ස් තියෙනවා. ඒ කියන්නේ ස්පෙෂලි මමත් ඒ ස්ටේජ් එකේ කලින් හිටපු කෙනෙක්. ඉතින් මම දන්නවා ඒ කියන්නේ මේ වගේ ඔන්ලයින් බිස්නස් එකක් ස්ටාර්ට් කරද්දී ඔයගොල්ලන් ගොඩක් අය ස්කෙප්ටිකල්, ඒ වගේම ගොඩාක් ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ මේ බිස්නස් එක කරන්නේ කොහොමද? එතකොට මොනාද මේකේ තියෙන ලෙජිටිමසි එක ස්පෙෂලි, ඒ වගේම මේ බිස්නස් එක අපි රෙක්‍රූට්මන්ට් කරනවාද? ඉතින් ඒ වගේ ගොඩාක් කන්සර්න්ස් තියෙනවා, බයයි මේ වගේ දෙයක් පටන් ගන්න. ඉතින් අපේ සෙෂන් එක හරිම සාර්ථකයි ඊයේ කරපු එක. ඒ සෙෂන් එකෙන් පස්සේ 149 USD dollars ගෙවලා ඒ ඇක්ෂන් එක ඒ වෙලාවෙම අරගෙන තිබ්බා. ඉතින් ඊයේ රෑම ඉතින් හරිම හැපි ඇත්තටම, මොකද ඒක risk free opportunity එකක්. ඉතින් ඕනම කෙනෙකුට ඒ කියන්නේ මේ ඔපචුනිටි එක එක්ස්ප්ලෝර් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට කිසිම රිස්ක් එකක් නැතුව. මොකද 149 USD dollars කියන්නේ ඒක fully refundable. ඉතින් ඔයාට දැන් 30 days තියෙනවා. ඔයා පේ කරපු කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාට 30 days තියෙනවා මේක එක්ස්ප්ලෝර් කරන්න. ඉතින් ඔයාට පුළුවන් ෆ්‍රී කෝචින් වීඩියෝස් බලලා කෝච් කෝල් එක බුක් කරලා කෝච් එක්ක ඔයාට තියෙන ප්‍රශ්න ඔක්කොම ඩිස්කස් කරලා බිස්නස් එක ස්ටාර්ට් කරන්න. ඉතින් ඒ වගේම අද මට කියන්න ඕන, අද අපේ වෙබිනාර් එක ස්පෙෂල්, ඇත්තටම ප්‍රවුඩ් මොමන්ට් එකක් ශ්‍රී ලංකන් කෙනෙක් විදිහට අද අපේ වෙබිනාර් එක මගේ කෝච් රෙප්‍රසන්ට් කරනවා වෙබිනාර් එක, වෙබිනාර් පැනලිස්ට් කෙනෙක් විදිහට. ඉතින් එයා ඉන්නේ මෙල්බන්, ඒ වගේම එක්ස් ඇකවුන්ටන්ට් කෙනෙක්. එයා මේ ජොබ් එක මේ බිස්නස් එක නිසා ජොබ් එක 11 months වලින්ම ක්විට් කරා. ඉතින් හරිම හැපි මේ බිස්නස් එක නිසා ගොඩක් දේවල් ලයිෆ් එකේ ලබා ගත්ත කෙනෙක්. ඉතින් ඒ වගේ කෙනෙක් ඉන්න නිසා මං ඔයාලන්ට ඉන්වයිට් කරනවා ස්පෙෂලි වෙබිනාර් එකට එන්න, ඇවිල්ලා බලන්න මොනවාද ෂෙයා කරන්නේ, ඉන්ෆර්මේෂන් ගන්න. ඉතින් ඒක වෙබිනාර් එක කොහොමත් ෆ්‍රී 1 PM තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් any time replay එක බලන්න. ඉතින් ඔයා වෙබිනාර් එක බලන්න ඕන කෙනෙක් නම්, වෙබිනාර් එක බලන්න ඉන්න කෙනෙක් නම් ෆස්ට් ස්ටෙප් එක තමයි මගේ වෙබ්සයිට් එක තියෙනවා www.chathualwis.com කියන මගේ වෙබ්සයිට් එක. ඉතින් ඔයාට ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න පුළුවන් ඔයාගේ නමයි ඊමේල් ඇඩ්‍රස් එකයි දාලා. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මට ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක දෙන්න. එතකොට මටත් පුළුවන් රෙජිස්ටර් කරන්න. ඉතින් අද වෙබිනාර් එක බලන්න ඇත්තටම ඔයාට වෙබිනාර් එක බලුවට පස්සේ මේ බිස්නස් එක ගැන ගොඩක් දේවල් දැනගන්න පුළුවන් වෙයි. මොකද අපි හැමෝම මේ බිස්නස් එක ස්ටාර්ට් කරපු ෆස්ට් ස්ටෙප් එක තමයි වෙබිනාර් එක බලපු එක. ඉතින් ගොඩක් අයට ටයිම් නෑ වෙබිනාර් එක බලන්න. මොකද ඒක මටත් තිබ්බ දෙයක්. මං හිතන්නේ ඇත්තටම මම බැලුවේ රීප්ලේ එක. මොකද මම වර්ක් කරන කෙනෙක් විදිහට 1 PM කියන්නේ මට ඒ වෙලාවේ ලයිව් බලන්න බෑ. හැබැයි ඔයාට ලයිව් බලන්න බැරි නම් ඔයාට රීප්ලේ එක වුණත් ඔයාට 90 minutes යනවා වෙබිනාර් එක. ඉතින් එකපාර බලන්න බැරි නම් ඔයාට රීප්ලේ එක 30 minutes වලින් තුන් පාරක් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි ඔයා අනිවාර්යෙන් බලලා ඒ ඇක්ෂන් එක ගන්න. ඉතින් මේ මාසෙත් දැන් වීක් එකක් ගියා. ඉතින් ඔයා දැන් ඇක්ෂන් එක ගත්තොත් මේ අවුරුද්ද අන්තිම වෙද්දි ඔයාට හොඳ බිස්නස් එකක් හදාගෙන 2026 වලට හොඳට මුහුණ දෙන්න පුළුවන් වෙයි අනිවාර්යෙන්ම. මොකද ඔයාට ලයිෆ් එකේ කොච්චර ස්ට්‍රගල්ස් ආවත් ඉස්සරහට, මොකද අද කාලේ තියෙන මේ අන්සර්ටනිටි එක නිසා ස්පෙෂලි රීස්ට්‍රක්චරින් රිඩන්ඩන්සිස් වගේ දේවල් එක්ක ගොඩක් අය ප්ලෑන් B එකට යොමු වෙනවා. ඉතින් මේ වගේ ප්ලෑන් B එකක් හදාගත්තොත් සස්ටේනබල් ඉන්කම් එකක් දෙන මන්ත්ලි 5 ෆිගර් වගේ ඇචීව් කරගන්න පුළුවන් අනිවාර්යෙන්ම හොඳ ඔපචුනිටි එකක්. ඉතින් ඔයා මේ වගේ බිස්නස් එකක් ඩෙවලොප් කරගත්තොත් ඔයාගේ ලයිෆ් එකේ කොච්චර චැලෙන්ජස් ආවත් අනිත් එක ඔයාට ටයිම් ෆ්‍රීඩම් එක ඔයා ඇචීව් කරගන්න බලන් ඉන්න කෙනෙක් නම් ඇත්තටම මං වගේ වර්කින් පේරන්ට් කෙනෙක් අනිවාර්යෙන්ම ගොඩක් බිසි රෝල් එකක ඉන්නවා නම් ඔයා දන්නවා ඔයාට ටයිම් ෆ්‍රීඩම් එක ඕන වෙනවා. ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් එක ඔෆ් කෝස් ලැබෙනවා මේ බිස්නස් එකේදී. ඉතින් ටයිම් ෆ්‍රීඩම් එකත් එක්කම ඔයාට ඒක ඇචීව් කරගන්න පුළුවන් කියලා මට කියන්න පුළුවන් අනිවාර්යෙන්ම. ඉතින් රීච් අවුට් වෙන්න, වෙබිනාර් එක බලන්න, ඒ ඇක්ෂන් එක ගන්න. ඉතින් අද ස්පෙෂල් ඩේ එකක් නිසා තමයි මේ වෙලාවේ මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හරි ලයිව් එකකින් හරි හමු වෙමු. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්..